මම අද පෙන්වන්න යන්නේ මැලේසියාවේ ඔයාලා වීදි ගානේ ඇවිදලා තියෙන නම් ඔයාලට හොඳට පුරුදු කෑමක් වෙනවා මැලේසියන් ක්ලේ පොට් චිකන් රයිස් කියන එක. ඒක හරිම ප්‍රසිද්ධ කෑමක්. එහෙ හැම තැනම තියෙනවා. හරිම රහයි, හරිම ලේසි. ලංකාවේ අපිට හදාගන්න පුළුවන් විදිහට මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද හදන්නේ කියලා. ඉස්සෙල්ලාම මේකට මොනවා හරි කරවල జాතියක් අපිට ඕන. ඔයාලා ගන්න ඕන කරවල జాතියක් ඒක අරගෙන කපලා බැදලා ගන්න. මෙහෙම අඟලක විතර කෑල්ලක් දෙන්නෙකුට ඇති. ඉතින් මම මට බදින්න කරවල නෑ මෙහෙ. ඒක නිසා මම මේ වගේ තලපත් බෝතලයක තලපත් තියලා බැදලා රෙඩි කරපු එක. ඒකෙන් කෑලි දෙකක් තුනක් අරගෙන මම මේ වගේ චූටි චූටි කෑලි තියෙන ඉතින් කෑලි දෙකක් තුනක් අරගෙන මෙහෙම හීනියට කපලා ගන්නවා. ඉතින් තවත් මේකට දාන එක જાතියක් තමයි චයිනීස් සොසේජ් එක. ඒ චයිනීස් සොසේජ් චුට්ටක් පැණි රහයි. ඒකත් එයාලා මේ බත් එකට දානකට මම ඒක ආස නැහැ පැණි රහ කෑද්දී. ඒක නිසා මම ඒක දාන්නේ නැහැ. අනිත් එක තමයි මේ ශිටාකේ මෂ්රූම් එක මේ බත් එකට පාවිච්චි කරනවා. ඊළඟ ශිටාකේ මෂ්රූම් එක නැත්තම් ඔයාලට අමු තියෙන මෂ්රූම් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒක හොඳට හොදලා වතුර මිරිකලා අයින් කරලා ඒක පාවිච්චි කරන්න අපිට ගන්න පුළුවන්. ඉතින් ශිටාකේ මෂ්රූම් තියෙන කෙනෙක් නම් ඔයාලා මේ දෙන්නෙකුට සාමාන්‍යයෙන් මේ වගේ 5ක් වගේ ඇති අරගෙන ඒක මෙහෙම බෝල් එකකට දාලා ඒකට උතුරන වතුර හොඳට උතුරන වතුර දාලා විනාඩි 30ක් වගේ පෙගෙන්න තියන්න. මේ වගේ 5ක් 6ක් ගත්තා නම් හොඳටම ඇති දෙන්නෙකුට. ඒක ගොඩාක් රහයි මේක. ඉතින් මේ ගාන හොඳටම ඇති ඒකට දෙන්නෙකුට. දැන් මම උතුරන වතුර මේ එකතු කරන්නේ. එකතු කරලා මේක පැත්තකට කරලා තියනවා පෙඟෙන්න. සමහර අය මුළු රෑම මේක පෙඟෙන්න තියන ඊට පන්දර පාවිච්චි කරන්න. අනිත් එක තමයි අපි හදාගන්න යන අපේ හාල් ටික. ඔයාලට කැමති හාල් జాතියක් පාවිච්චි කරන්න මම දෙන්නෙකුට නිසා හාල් කොප්ප භාගයයි එකතු කරන්නේ. ඔයාලා බලලා ඔයාලා අඩු වැඩි කරගන්න ඒවා ඔයාලගේ ගණන් වලට ඔයාලා ජැස්මින් රයිස් හරි සම්බා හාල් හරි කී සම්බා හරි ඒ වගේ මොන හරි කැමති ඔයාලට ඕන හාල් జాතියක් ඔයාලා පාවිච්චි කරන්න. ඊට පස්සේ මේක විනාඩි 15ක් 20ක් විතර පෙඟෙන්න තියලා විනාඩි 15ක් 20ක් පෙඟුනට පස්සේ දෙසරයක් විතර හොඳට හොදලා මේ වගේ ගොටුවකට දාලා වතුර පෙරෙන්න තියන්න පැත්තකට කරලා හොඳට වතුර පෙරෙන්න තියන්න ඒකේ. ඒ අතරතුර අපි අපේ මස් එක හදාගන්න යන්න දැන්. මස් ඔයාලා කැමති මස් జాතියක් පාවිච්චි කරන්න. කුකුල් මස් හරි හරක් මස් හරි ඌරු මස් හරි ඔයාලා කැමති මස් జాතියක් පාවිච්චි කරන්න. එකම දේ තමයි මස් ඝනකමට තියෙන්න බෑ. මේ වගේ හීනියට පැතිලියට තියෙන්න ඕන. එතකොට තමයි මේක බත් එකට දාලා අපි බත් එකේ උයා ගන්න අපිට පුළුවන්. ඒක නිසා හීනියට පැතිලියට මේ වගේ තියෙන මස් జాතියක් පාවිච්චි කරන්න. චිකන් බ්‍රෙස්ට් එක හරි ගමන්නේ ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. කරලා මේ වගේ හීනියට තීරු කපා ගන්න. ඔයාලට අවශ්‍යයි කියලා හිතෙන ප්‍රමාණයට මස් ගන්න. ඔයාලා ඉතින් දෙන්නෙකුට නම් 3 දෙනෙකුට නම් ඔයාලට අවශ්‍යයි කියලා හිතෙන ප්‍රමාණයට ඔයාලා ගන්න. මේක බබාලට වගේ ඔයාලා හදලා දෙන්න දුවල පුතාලට එහෙම හරිම ආසාවෙන් එයාලා කන කෑමක් මේක. ඉතින් ඔයාලා හදලා බලන්න මේක ගොඩක් අමාරු නෑ හදන්න. ලේසියෙන් හදා ගන්න පුළුවන්. ඉතින් දැන් අපි අපේ මෂ්රූම් ටික ලෑස්ති කරමු. ඉස්සෙල්ලාම මේ මෂ්රූම් වල තියෙන වතුර ඔක්කොම අයින් කරන්න හොඳට මිරිකලා අයින් කරගන්න. මේ මෂ්රූම් හරිම රහයි. මේ වතුර ටික විසි කරන්න එපා. මේක අපිට පස්සේ ඕන වෙනවා. මේක පැත්තකට කරලා තියාගන්න. දැන් මෂ්රූම් එකේ නැට්ට මේකේ අයින් කරන්න. මොකද මේ ස්ටෙම් එක හරිම හදයි ඒක ඉවොත් එහෙම. ඉතින් මේක නැට්ට කපලා අයින් කරලා මේක 3කට විතර කපා ගන්න. මේක මෂ්රූම් එකක්. ඉතින් ඔයාලා අමු මෂ්රූම් පාවිච්චි කරන කෙනෙක් නම් ලංකාවේ මේ වෙලාවෙද්දී ඔයාලගේ මෂ්රූම් වල වතුර හොඳට මිරිකලා අයින් කරලා ඔයාලා මේකම ඒ වගේ නම් ඔක්කොම අපිට පාවිච්චි කරන්න පුළුවන්. විසි කරන්න කිසිම දෙයක් නෑ. අමු මෂ්රූම් වල මේ වගේ පොඩියට කපලා ඔයාලා මස් එක්ක එකතු කරන්න. එකතු කරලා දැන් අපි මස් ටික මැරිනේට් කරගමු. මේක මැරිනේට් කරන්න ඉස්සෙල්ලාම අපි මේකට සෝයා සෝස් එක මේස හැන්දක් එකතු කරන්න. ඒකටම සෙසමි ඔයිල් එක මේස හැද්දක් එකතු කරන්න. සෙසමි ඔයිල් නම් අනිවාර්යයි මේකට. ඒක නම් අනිවාර්යයෙන්ම දාන්න ඕනේ. ඒකෙන් තමයි සුවඳ රහ එන්නේ ගොඩක්. ඊට පස්සේ මේකටම අපි ඔයිස්ටර් සෝස් එක මේස හැන්දක් එකතු කරමු. සෙසමි ඔයිල් මන් දන්නවා ලංකාවේ තියෙනවා කියලා. ඒක නම් ඕන තැනක හොයාගන්න පුළුවන් එකක්. ඊට පස්සේ මේකටම චයිනීස් කුකින් වයින් මන් දන්නවා මේක ලංකාවේ නෑ කියලා. ඒක ඉස්සල්ට ඩ්‍රයි ෂෙරි තියෙනවා නම් පාවිච්චි කරන්න පුළුවන්. සීනි ටිකක් එකතු කරලා එහෙමත් නැත්නම් නිකන් විනාකිරි වලට සීනි තේ හැඳි කාලක් එකතු කරලා ඒක එකතු කරන්න. එක මේස හැන්දකට සීනි තේ හැඳි කාලක් විතර එකතු කරලා. ඊට පස්සේ කෝන් ස්ටාර්ච් එක් පුරවපු
තේ හැඳි දෙකක් එකතු කරලා මේක හොඳට කලවම් කරන්න. තව පොඩ්ඩෙන් මට එක දෙයක් අමතක වෙනවා. මේකට අපි ඉඟුරු සුදුලුණු පේස්ට් එක එකතු කරන්න ඕන. ඒ ඉඟුරු සුදුලුණු පේස්ට් එක හදන විදිය මගේ channel එකේ ඇති ගිහිල්ලා බලන්න. ඒකෙන් තේ හැඳි භාගයක් එකතු කරන්න. භාගයක් එකතු කරලා හොඳට කලවම් කරලා මේක ඊට පස්සේ විනාඩි 30ක් පැයක් වගේ අරගෙන මැරිනේට් වෙන්න තියන්න. ඔයාලට වෙලාව තියෙනවා මුළු රෑම හරි ෆ්‍රිජ් එකේ තිබ්බත් කමන්නේ. ඊට පොහෙන්දට හදාගන්න. ඉතින් ඔයාලා මෙහෙම එක මැරිනේට් වෙන්න දෙන්න. තියන්න විනාඩි 30ක් මම තියන්නේ අද. ඊට පස්සේ දැන් අපි බත් එක උයන්න බත් එකට අර බත් එක උයද්දී අපි මස්සකට දාන පොඩි සෝස් එකක් තියලා දැන් අපි ඒක හදාගමු. මේකට අපි ඉස්සෙල්ලම එක මේස හැන්දක් Chinese cooking wine මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයාලට නැත්තම් විනාකිරි මේස හැන්දකට සීනි තේ හැඳි කාලක් එකතු කරලා ඔයාලා ඒක දාන්න ඒක කමන්නේ නැහැ. ඊට පස්සේ සෝයා සෝස් එක මේස හැන්දක් එකතු කරන්න. ඊට පස්සේ sesame oil එක තේ හැන්දක් එකතු කරන්න. ඊට පස්සේ මේකට අපි ඉස්සෙල්ලා තිබිච්ච අපේ අර පිඟිච්ච මෂ්රූම් එකේ වතුරෙන් මේස හැන්දි දෙකක් එකතු කරන්න. ඊට පස්සේ oyster sauce එක මේස හැන්දක්. දැන් ඔයාලට අර මෂ්රූම් පෙගිච්ච වතුර නැත්තම් ඔයාලට පුළුවන් chicken stock එකෙන් මොන හරි ඒ වගේ මේස හැන්දි දෙකක් විතර එකතු කරන්න. අනිත් එක තමයි මම දාන මේක superior dark soya sauce මේක ලංකාවේ නෑ කියලා මම දන්නවා. මේක නොදැම්මට කිසිම ප්‍රශ්නයක් නෑ. මේක දාන්නේ මේකෙන් පාට ගන්න විතරයි. ඒකෙන් තියෙනනම් ඒක තියෙනනම් කවුරු කාට හරි ඒකෙන් තේ හැන්දක් එකතු කරන්න. ඒක නැත්තම් කිසිම ප්‍රශ්නයක් නෑ. මේකේ රහක් එන්නේ නෑ. මේකේ පාට විතරයි එන්නේ. මේ මෂ්රූම් shiitake මෂ්රූම් නැති මේ සෝස් එක නැති කෙනෙක් මේකට කිසිම ප්‍රශ්නයක් නෑ. ඔයාලට chicken stock එක පාවිච්චි කරන්න පුළුවන්. මේ බත් එක උයන්න chicken stock එකකින් බත් එක කිව්වම රහයි. ඔයාලට එහෙම ඕනේ නෑ වතුරෙන් උයනවා කියලා නම් වතුරෙන්ම හරි උයන්න. ඉතින් ඔයාලට බත් එක උයන්න අවශ්‍ය ප්‍රමාණයට ඔයාලා වතුර මේකට මෙතන එකතු කරගන්න වෙනම බෝල් එකක අර සෝස් එකට නෙමෙයි මේක වෙනම. සාමාන්‍යයෙන් මම මේ වගේ පොට් එකක් තමයි හැමතිස්සෙම පාවිච්චි කරන්නේ මගේ chicken rice හදන්න. ඊට මම අද ඒක පාවිච්චි කරන්නේ මොකද මට ඔයාලට පෙන්නනවා ලංකාවේ අපි හදනවා නම් කොහොමද මැටි වලන්දක හදාගන්න කියලා. මේවත් මැටි වලන් තමයි ඒ උනට මැලේසියාවෙන් මම මේක ගෙනාවේ chicken rice වලටම මේක පාවිච්චි කරන එකක්. මේක එනට ලංකාවේ සාමාන්‍ය වලදක මම ඔයාලට හදලා පෙන්නන්න. මේක මම ලංකාවෙන් ගෙනල්ලා තියන්නේ ඇඹුල් තියල් හදන්නම. ඉතින් මේකේ අපි දැන් හදමු අද. ඉතින් ගින්දර මැද රස්නේ වගේ තියාගන්න. ගොඩාක් රස්නේ තියන්න නැතුව මැද රස්නේ වගේ තියලා මේකට අපි හාල් ටික දාගන්න ඉස්සෙල්ලාම සමහර අය හාල් දාන්න ඉස්සෙල්ලා තෙල් චුට්ටක් දාලා මේක හාල් ටික ටෙම්පරාදු කරනවා. මම සාමාන්‍යයෙන් ටෙම්පරාදු කරන්නේ කඩෙත්. මේක ටෙම්පරාදු කරන්නේ නැහැ. නිකන් හාල් තමයි යාලා මෙහෙම තමයි උයන්නේ. ටෙම්පරාදු නොකර. දැන් මම අර ඉස්සලා තියාගත්ත shiitake mushroom එකට වතුර කලවම් කරලා මම තියාගත්තානේ. මම දැන් මේ වතුර ටික එකතු කරනවා. එකතු කරලා මේක වහලා හරියටම විනාඩි 7ක් මද කියන්නේ උඩම ගින්දර නෙමෙයි අඩුමත් නෙමෙයි මැද මධ්‍යම ප්‍රමාණයේ ඒ වගේ ගින්දර තියලා medium heat එකේ මම මේක උයා ගන්නවා වහලා. ඉතින් ඔයාලට මේක ටෙම්පරාදු කරන්න නම් ඔයාලා ඒක ටෙම්පරාදු කරන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒක රහයි ටෙම්පරාදු කරපම එනට කොහොමත් මේ බත් එක රහයි ටෙම්පරාදු කරන්න ඕනේ. හරියටම විනාඩි 7කට පස්සේ මේ වගේ ගින්දර හොඳටම අඩු කරලා අපි අර දැන් ඔයාලට පේනවා වතුරක් දැන් උරාගෙන වගේ ඇතුළට ගිහිල්ලා ඔක්කොම අපේ මස් ටිකයි ඒව ටික එකතු කරන්න. මස් ටික එකතු කරලා ඊට පස්සේ මස් තිබිච්ච බෝල් එක තියෙන ඒකටත් වතුර චුට්ටක් කලවම් කරලා ඒකත් හොදලා ඒකත් දැන් එකතු කරන්න ඒකටම. ඊට පස්සේ අපි ඉස්සෙල්ලා හදපු මික්ස්චර් එක තියෙන්නේ. ඒ කියන්නේ සෝස් ජාති වලින් හදපු මික්ස්චර් එක. දැන් ඒක මස් වලට එකතු කරන්න මේ විදිහට. එකතු කරලා දැන් මේකට ස්ප්‍රින්ග් ලුණු කොළ චුට්ටක් දාලා මේක වහලා අඩුම ගින්දර අඩුම කරවලා දැක්කම ඉස්සෙල්ලා අපි ගින්දර අඩුම කරලා අඩුම වලට ලිපේ අඩුම තියන්න පුළුවන් ප්‍රමාණයට තියලා විනාඩි 20ක් මේක අරින්න නැතුව උයා ගන්න. විනාඩි 20ක් හරියටම එක දිගට උයා ගන්න. දැන් ඒ උයද්දි මේක චුට්ටක් කර වෙන්න තරමට තමයි රහ මේක ඇවිල්ලා කර වෙන්න ඕන පොඩ්ඩක් යට අඩිය. ටිකක් අර අපි ලංකාවේ දංකුඩ තියෙන්නේ අන්න ඒ වගේ. ඉතින් අර පයය වල කාලා තියෙන නම් පයය කියන කෑම එක ඒක එහෙම එකක්. ඒ වගේ පුච්චලා ගන්න කෑම එක. ඉතින් මේ වගේ
ඒක චුට්ටක් පිච්චෙන්න වගේ දෙන්න ඕන. ඉතින් මගේ ඒක තාම පිච්චිලා නැහැ, ටිකක් මදි. ඉතින් මං ගින්දර චුට්ටක් වැඩි කරලා දැන් මේ විනාඩි 20කට පස්සේ ගින්දර චුට්ටක් වැඩි කරලා තව ස්ප්‍රින් අනියන් ටිකක් එකතු කරලා මේක විනාඩි තව 4-5ක් විතර මං මේ වැඩි ගින්දරේ දැන් පිච්චෙන්න චුට්ටක් දෙනවා. ඒ පිච්චුනහම තමයි මේකේ රහ එන්නේ. ඒ සුවඳයි රහයි එන්නේ. ඉතින් කඩේ දෙද්දිත් එයාලා චුට්ටක් පුච්චලා හැම දෙන්නේ. අපි ඉතින් ඒක ගන්නකොට හූර අඩියේ ඉඳන් අරගෙන කන්න ඕන. එතකොට තමයි ඒකේ රහ. ඉතින් ඔයාලා මේ විදිහට හදලා බලලා ඔයාලා බලන්න කොහොමද කියලා මේක ලේසි හදන්න ඔයාලා ලංකාවේ හදාගන්න පුළුවන් ලේසිම විදිහට මම මේ කෑම එක ඔයාලට කිව්වේ. දැන් ඔයාලට පේනවා. දැන් මම එකතු කරන්න යන්නේ මම අර පැත්තකට කරලා තිබිච්ච ඩ්‍රයි ෆිෂ් ටික. දැන් ඒකත් එකතු කරලා අර කරවල ටික එකතු කරලා දැන් මම අඩිය හූර තමයි මේ බත් එක දැන් කලවම් කරන්නේ. ඒ කියන්නේ අර පිච්චිච්ච බත් ඔක්කොම බත් එක එකතු වෙනකොට පුච්චනවා කියන්නේ මේ ගොඩාක් පුච්චලා නෙමෙයි. සාමාන්‍ය ගානකට කියන්නේ අර රහ සුවඳ එන ගානට පුච්චගෙන ඉතින් ඒක වල පේරාදා එහෙම ලොකුවට පිච්චිලා නෙමෙයි මේ වගේ ලාවට පිච්චිලා හිටින්න මේ විදිහට. ඉතින් දැන් මේක හොඳට කලවම් කරලා දැන් ඉතින් මේක අපිට රස්නෙම්ම පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක කන්න අපි ඔයාලට මිරිස් වලට සෝයා සෝස් ටිකක් දාලා පැත්තකින් තියන්න. ඉතින් කියුකම්බර් තියෙනවා නම් කියුකම්බර් ටිකක් කපලා තියන්න. එච්චරයි වෙන මොකුත් ලොකුවට මේකත් එක කන්නේ නැහැ. හරිම ලේසි හදන්න. ඉතින් ඔයාලත් හදලා බලන්න. ඔයාලා මගේ channel එකත් එක්ක තාම එකතු වෙලා නැත්නම් මාත් එක්ක එකතු වෙන්න. එකතුලා බලන්න මේ වගේ අලුත් කෑම ලේසියෙන් හදාගන්න පුළුවන් විදිහ ඔයාලට මම පෙන්වන්නේ. ඉතින් ඔයාලව ඊළඟ වීඩියෝ එකෙන් හම් වෙනකන් ඔයාලට සුබ දවසක්. ඔයාලා හදලා බලලා මටත් කියන්න කොහොමද කියලා. ගොඩක් ස්තුතියි.